හලෝ යාළුවනේ, කොහොමද ඔයාලට? ගොඩ දවසකට පස්සේ ඔන්න අලුත් වීඩියෝ එකක්. ඉතින් මාත් එක්ක ලෑස්ති වෙමු වැඩට යන්න. ඒ අතරේ මට හිතුණා ඔයාලට චුටි දෙයක් මතක් කරන්න ඕනේ කියලා. ජීවිතේ ගෑනු ළමයි හැටියට අපි හැමෝටම ලොකු හීන තියෙනවනේ. ඒ හීන වෙනුවෙන් වැඩ කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මං ඔයාලට කියන්නේ ජීවිතේ ඔයාලා බින්දුවටම වැටෙන වෙලාවට ඒ හැම දෙයක්ම දරා ගන්න ශක්තිමත්ව ඉන්න. මොකද ඒ හැම කාලෙකදීම ඔයාට ඉගෙන ගන්න පාඩමක් තියෙනවා. ඒ වගේම ඒ හැම කාලෙකදීම කවදාවත් අතාරින්නේ නැතුව තමන්ගේ ගමන යන්න. එතකොට ඔයාලට කවදාවත් පරදින්නේ නැතුව ඔයාලා ගමන යන්න පුළුවන්. පරදුනත් ඔයාලා වැටි වැටි නැගිටිනවා. ඉතින් මං හිතන්නේ මං ඉස්සරහටත් තව වීඩියෝස් අරගෙන එයි. පරිස්සමෙන් ඉන්න. ආදරේ ඔයාලා හැමෝටම.